අයිබෝවන් මගේ යාළුවෝ හැමෝටම ඔන්න මම අදත් ආවා ඔයාලා හැමෝම කැමති සොයන් රැකියාවක් අරගෙන ඉතින් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ SL jobs ideas වීඩියෝ නාලිකාවට. මුලින්ම මම කියන්න ඕනේ මම කරන්නේ සොයන් රැකියාව පිළිබඳ වීඩියෝ. ඔයා අදම මගේ channel එකට සම්බන්ධ වුණ කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයා මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරලා all කියලා තියන්න. එතකොට මේ වගේ වීඩියෝ රාශියක් ඔයාලට නරඹන්න අවස්ථාව ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි මෙතෙක් කරපු වීඩියෝ රාශියක් තියෙනවා. ඒවල වුණත් ඔයාලා කැමති රැකියා තියෙනවා නම් නරඹන්න පුළුවන්. මේ වීඩියෝ එකට පහලින් තියෙන description එකේ link ටික මම දාලා තියෙනවා. කැමති වීඩියෝ එකක් නරඹන්න. දිගටම මගෙත් එක්ක රැඳිලා ඉන්න. අද මම කරන්න යන්නේ විශේෂම සොයන් රැකියාවක් පිළිබඳව. මේ තමා හඳුන් කූරු නිෂ්පාදනය කරලා 100% ඔයාලගේ හඳුන් කූරු මිලදී ගන්න ආයතනයක් තියෙනවා කියලා කිව්වොත් මම හිතන්නේ ඒකට හැමෝම කැමති වෙයි. මේක ඉතාමත් විශ්වාසවන්තව මම කියන්නේ. මම ආයතනය ගැන සියල්ල හොයලා බලලා කරුණු සියලු දේවල් මම විස්තර අරගෙන තමා ඔයාලට මේ වීඩියෝ එක කරන්න ගත්තේ. ඒ නිසා කිසිම දෙයකට බය වෙන්න එපා. ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්න. ඔයාලට හොඳ ආදායමක් උපය ගන්න පුළුවන්. ඊළඟට වීඩියෝ එක ස්කිප් කරන්න යන්න එපා. මේ වැදගත්ම කරුණු ටික මගේ හැරුණොත් ඔයාලට නැවත වීඩියෝ එක නරඹන්න වෙයි. ඒකේ තේරුමක් නැහැ. එකවරින්ම ඔයාලට අවශ්‍ය කරන තොරතුරු ටික හොඳින් අහගන්න. මම ආයතනයේ නම කියන්නම්. මේ ආයතනයේ නම තමා දහම්සා හඳුන් කූරු ආයතනය. මේක දහම්සා විදිහට තමා නම් කරලා තියෙන්නේ. ඉතින් හඳුන් කූරු ඔයාලා අලෙවි කරන්නේත් මේ නමින්මයි. ඒක අපට ගැටලුවක් නෑ. ඔයාලාට තියෙන්නේ හඳුන් කූරු ටික නිෂ්පාදනය කරලා එයාලට අලෙවි කරන එක. ඇත්තටම යාළුවනේ ඔයාලා අපි හිතමුකෝ හඳුන් කූරු 50000ක් ලක්ෂයක් වගේ ප්‍රමාණයක් නිෂ්පාදනය කරනවා කියලා. කට්ටියක් එකතු වෙලා හරි මොන විදියකට හරි මෙහෙම මේ විදිය කර්මාන්තයේ නියැලිලා ඔයාලා හඳුන් කූරු ලක්ෂයක් නිෂ්පාදනය කරත් ඒ ආයතනය මගින් ඒ සියල්ල මිලදී ගන්නවා. හැබැයි යාළුවනේ කොන්දේසි සහිතයි. ඇත්තටම ඉතින් ඔයාලගේ නිෂ්පාදන 100%ක් මිලදී ගනිද්දී එයාලා බලාපොරොත්තු වෙනවා මෙන්න මෙහෙම දෙයක්. මොකක්ද? එයාලගෙන් තමා ඔයාලා අමුද්‍රව්‍ය මිලදී ගන්න අවශ්‍ය වෙන්නේ. මේ ආයතනයෙන් ඔයාලට අවශ්‍ය කරන හඳුන් කූරු සකස් කිරීමට අවශ්‍ය කරන සියලුම අමුද්‍රව්‍ය ලබා දෙනවා. ඒවා නිවසටම ගෙන්න ගන්නත් පුළුවන් ඔයාලට. ඒකේ කිසිම ගැටලුවක් නැහැ. අවශ්‍ය සුවඳ කුඩු වර්ග, එතකොට හඳුන් කූරේ ඒ අමුද්‍රව්‍ය සියලුම දේවල් මෙයාලා ළඟ තියෙනවා. එතකොට අපි පිටින් අරගෙන එයාලට අලෙවි කරන්න බෑ. ඒක හොඳට මතක තියාගන්න. ඊළඟට තමා ඔයාලට හඳුන් කූරු නිෂ්පාදනය කරන්න මැෂින් එකක් අවශ්‍ය වෙනවා. ඒ මැෂින් එකත් එයාලගෙන්ම ලබා ගන්න පුළුවන්. එහෙම නැතුව ඔයාලා කලින් ඉඳන්ම මේ එහෙම ව්‍යාපාරික නියැලෙන කට්ටිය නම් අමුද්‍රව්‍ය මිලදී ගන්න යාලගෙන් ඒ ගැනත් ඔයාලට අවශ්‍ය ඕනෑම තොරතුරක් සාකච්ඡා කරගන්න පුළුවන්. ඉතින් මේ සියලු දේවල් ඔයාලා ගෙන්නා ගත්තට පස්සේ ඔයාලා නිෂ්පාදනය කරන සියලුම හඳුන් කූරු ආයතනයේ විසින් මිලදී ගන්නවා. එතකොට ඔයාලට තියෙන්නේ මම මේ දෙන දුරකථන අංක මම දෙකක් ලබා දෙන්නම්. මේ ඇත්තට මේ ආයතනයේ තියෙන්නේ යාළුවනේ වරකපොළ ප්‍රදේශයේ. ඒ විදිහට තමා ආයතනය පිළිබඳව විස්තර ටික තියෙන්නේ. එතකොට ඔයාලට දෙන එක ටෙලිෆෝන් නම්බර් එකකට ඇමතුමක් ලබා දෙන්න පුළුවන්. තවත් ටෙලිෆෝන් නම්බර් එකක් තියෙනවා. ඒක WhatsApp මාර්ගයෙන් මැසේජ් එකක් දැම්මහම අවශ්‍ය සියලු තොරතුරු ලබා ගන්න පුළුවන්. ඉතින් අපිට දුරකථන ඇමතුමක් ලබා දෙන්න මුදලක් වියදම් වෙනවට වඩා හරිම පහසුයි. අද අපි දැන් මේ
ගොඩාක් දේවල් ඉදිරියට කරගෙන යන්නේ තොරතුරු හුවමාරු කරගන්නේ WhatsApp හරහානේ. ඒ නිසා මම දැන් දෙන WhatsApp අංකයට ඔයාලා මැසේජ් එකක් දාන්න. කරුණාකරලා හඳුන්කూరు පිළිබඳව විස්තර සියල්ල ලබා දෙන්න කියලා. එතකොට ඔයාලට WhatsApp මාර්ගයෙන් අනිවාර්යෙන් ඔයාලට අදාළ තොරතුරු ටික ලැබෙයි. ඒ හරහා ඔයාලා ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා මේ සොයන් රැකියාවේ නිරත වෙන්න. මම හැමදාම මගේ වීඩියෝ වලින් කියන දෙයක් තමයි අපේ උත්සාහය කැපකිරීම උනන්දුව තියෙනවා නම් අපිට අදට වඩා හොඳ හෙට දවසක් උදා කරගන්න පුළුවන්. ඒ සඳහා අවශ්‍ය කරන ශක්තිය, ධෛර්ය, වාසනාව ඔයාලට ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. නිරන්තරයෙන් මගේ ප්‍රාර්ථනාව ඒකයි. ඔයාලා අදට වඩා හොඳ ආර්ථිකයක් හෙට උදා කරගත්තොත් ඒ පිළිබඳව මම හරියට සතුටු වෙනවා. මට කමෙන්ට් එකක් දාන්න. එහෙම අවස්ථා උදා වුණාට පස්සේ ඔයාලා ඒක තමයි මම ඔයාලගෙන් බලාපොරොත්තු වෙන දේ. මේ හඳුන්කూరు කර්මාන්තය ගැන පමණක් නෙවෙයි, තව මම ගොඩාක් සොයන් රැකියා පිළිබඳව වීඩියෝ කරලා තියෙනවා. පහන්තිර, ඊළඟට පබළු ආශ්‍රිත නිෂ්පාදන, ඊළඟට eBay වෙබ්සයිට් එකේ අපේ රටේ කොළ වර්ග, කොස්කොළ, කොට්ටම්බ කොළ වගේ දේවල් අලෙවි කරගන්නේ කොහොමද කියන එක ගැනත් මම සම්පූර්ණ වීඩියෝ කරලා තියෙනවා. ඒවා ඔයාලට බලන්න පුළුවන්. මේ වීඩියෝ එක පල්ලෙහායින් තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් ටික තියෙනවා. කැමති වීඩියෝ එකක් නරඹන්න, කැමති රැකියාවක් ආරම්භ කරන්න, හොඳ සමුද්දිමත් හෙට දවසක් උදා කරගන්න. ඉතින් ඔයාලා ලියා ගන්නකො යාළුවනේ, මෙන්න මේ නම්බර් එක, මේ මම දෙන අංකයට ඔයාලා දුරකථන ඇමතුමක් ලබා දෙන්න පුළුවන්. ඒ අංකය තමයි 077යි 57යි 61යි 091. මේ අංකය ඇමතුම් අංකය. ඊළඟට තියෙනවා මේ ආයතනයේ WhatsApp ඉන්න අංකය මෙන්න මේක. ඔයාලා මම නම් හිතන්නේ ඔයාලා WhatsApp මැසේජ් එකක් දැම්මොත් හොඳයි. අවශ්‍ය සියලු විස්තර ඔයාලට ලැබෙයි. WhatsApp අංකය තමයි 077යි 62යි 422යි 58. මෙන්න මේ කියන අංකයට WhatsApp මැසේජ් එකක් දාන්න. ඔයාලට අවශ්‍ය කරන සියලුම තොරතුරු නිවසටම ලබා දෙයි. එතකොට ඔයාලා මේ කර්මාන්තයේ නියැලිලා හොඳ ආදායමක් ලබා ගන්න. එහෙමනම් යාළුවනේ, මං හිතනවා අවශ්‍ය විස්තර ටික මගේ අතින් කියවුණා කියලා. ඉතින් වීඩියෝ එක ගොඩාක් දිග්ගස්සන්න අවශ්‍යතාවයක් නැහැ. තවත් වීඩියෝ රාශියක් සොයන් රැකියා පිළිබඳව තොරතුරු රාශියක් මගේ ළඟ තියෙනවා. ඒ සියල්ලම ඉදිරියේ වීඩියෝ වලින් මම ඔයාලට අරගෙන එනවා. ඒ විතරක් නෙමෙයි, ඔයාලට අවශ්‍ය කරුණක්, තොරතුරක් මොනවාම හරි සොයන් රැකියාවක් පිළිබඳව හෝ ඕනම දෙයක් පිළිබඳව මේ වීඩියෝ ගැන ඕනම දෙයක් මගෙන් අහන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන කමෙන්ට් කියන තැන කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට අනිවාර්යෙන් රිප්ලයි එකක් දෙනවා. එතකොට ඒ අනුව අපි මේ කාර්යය දිගටම කරගෙන යමු. ඉතින් ඔයාලා සියලු දෙනාටම මගෙත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා කියන්නේ ඒකයි. මෙතෙක් channel එක subscribe කරලා නැත්නම් ඔයා අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න. bell icon එක click කරලා all කියලා දාලා තියන්න. එතකොට මම වීඩියෝ එකක් කරපු සැනින් ඔයාගේ නිවසටම දුරකථනයට වීඩියෝ එක ලැබෙයි. නරඹලා ඔයාලා කැමති රැකියාවක් තෝරා ගන්න. එහෙමනම් යාළුවනේ, අවශ්‍ය විස්තර ටික සියල්ල කිව්වා. සියලු දෙනාටම අදට වඩා සමුද්දිමත් හෙට දවසක් ප්‍රාර්ථනා කරන ගමම්ම තෙරුවන් සරණයි කියලා මම වීඩියෝ එකෙන් නවතිනවා.